අයිබෝන් කොහොම දයාලුවන අද මම මේ ශීෂප් අප ෆුල් කෝස් පාඩම ඊළඟ කොටසද කතා කරන අද මං වැඩිපුරම කතා කරන්න හදන්නේ මේ ස්ට්‍රිං ලිටර එකන ස්ට්‍රිං එක වැඩ කරන්න කොමදි කියලා අපි ගේ පාර පාඩම බැලුව වේරියබල්ස් එක වැඩ කරන්න කොමති කියලා අදවි බලමු ස්ට්‍රිං එක වැඩ කරන්න කොමදි කියලා හරි දම මෙතන විශව ස්ටඩිය ඕපන් කරගෙන තියෙනවා මේ ඕපන් කලා තියෙන එක එතන විශව ස්ටඩිය කෝඩ් එක මං ඕපන් කරගෙන තියෙන මං ඊට පස්සේ මෙතැට කියල්ලා අලුතෙන් අපි ගමු ටර්මිනල් එක මෙත නිව ටර්මිනල් කියල ගන්න මෙනුව එකෙන් එහම නැත්තන් අපිට තැන්ට කියල මම කියනවා .net new console -o අපි දහමු මේකට ස්ට්‍රිංස් කියලා ප්‍රජෙක්් එක නම කෙල්ම එන්ට කරනවා එන්ට කරා මෙතන ස්ට්‍රිංස් කියල ප්‍රජෙක්් එකක් ඇදෙනවා දැන් ඒ ඇතුළට මෙතන ප්‍රජෙක්් එක තියෙන මං අපසරයක් මෙතැට ගිල්ලා ක්ලිය කරලා CD අපි ස්ට්‍රිංස් කියලා මේ ඇතුළට ගිහිල්ලා වන් .net බිල් කියල එක පාර ගැව්වාම මේක බිල් වෙනවා සාපෝ කලිය කරා ස්මංකින .net රන් කිව්වාම ඩිෆෝල් ප්‍රජෙක්් එක නවා මෙතන හෙලෝවර්ල් කියලා හරි මේක තම ඩිෆෝල් ප්‍රජෙක්් එක අපිට ආපු අපි අද පාඩම ඇවිල් අපි පටන්ගම් ම මේක මේකත්දන්න ෆෝමටින් ස්ට්‍රිං ලිටරල්ස් ෆෝමට් කරන විදිිය පලවනිකම තමයි අපි මේකට කියන ස්කේප් සීකොන්ස් කියලා ස්කේප් කරක්ටර්ස් එකන අපි කොහොමද මෙහම බාන්නක දැම් මෙතන ම මෙහෙම කරොත් console.writeline කියලා මේක මන්නිකන් දැම්මොත්තේම හෙලෝ කියලා ඊළඟ ලයින් එක console.writeline කියලමන් දානවා මෙතන වර්ල්ඩ් කියලා කියල මේක සේව් කරනු සේව් කරලා ම මෙතන කලිය එකක් දාන්න දල්වන් කියෙන .net රන් කිව්වොත් අක බිල් වෙලා මෙන්න හෙලෝවල් කිය ලයින් දෙක යනවා හරි එතකට අපි ස්කේප් වලින් කරන්න මෙහම වැඩක් කරන්න ස්කේප් කරක්ටස් කියලා තියෙනවා මෙන්න මෙහෙම මේකට කියන බැක්ස්ලෑශ් එක ඊට පස්සේ නැත්ත මේකට කියන ෆෝට් ලෑශ එක හොඳ මතක තියාගන්න එකක් මේල බැක්ස්ලෑශ් එක බැක්ස්ලෑස් එකයි එන් මේකට කියන ස්කේප් කරක්ටර එකක් කියලා මෙන්න මේ කරක්ටර එකට හරි මේකට කියන නිව ලයින් කෙ ඊළඟ ලයිනකට යනවා ම මෙතන කියලකවත්ය මෙහෙම වර්ල් කියල දැන් සේව් කරොත් සේව් කල මං ආපව් .net රන් කියලා කිව්වොත් අර කලින් වැඩේම වෙනවා මේක එකක් අපිට වන තව එකක් කියනට මෙන්න මෙම එක console.writeline මෙතන කියන ටැබ් කැරක්ටර එක මංකින අරවිදිම බැක්ස්ලෑස් T ටැබ් i/t මේක සමානනික ටැබ් එක ප්‍රෙස් කරාවගේ කියන්නේ මම මේක සේව් කලා අපවරන් කළ පෙනන්න මේක කලිය කරලා .net රන් ඔන්න දැක්කත් මෙන්න මේ ටැබ් ස්පේස් එකක් එක් කියන මේ ඇවිල්ල මේට අපි කියන ස්ට්‍රී මේ ස්කේප් කරක්ටර්ස් කියලා අපි තව එකක් වුණ මෙන්න මෙහමගේ පින් කරන්න වුණත් අපිතම දැ මෙහෙම එක මම කියනවා console.write කියල දාලා තිනවා the output directory is කියල දාලා ම ස්පේස් එකක් තියන්න මෙතනි ඊළඟ ලයින් එක කියනවා console.writeline ලයින් කියල දාලා මෙන්න මෙහම ටයිප් කොත් මොකක්ද වෙන්නේ මංගෙන C එකේ අපිතම වින්ඩෝස් ඇතුළේ අවුට්පුට් කියල ඩිරෙක්ටරයක් තියෙනවා ඒ ඇතුළ තියෙනවා අපිතම ටෙක්ස්.txt කියලා ෆයිල් එකක් මෙන්න මෙහෙම ඇත්තම් මෙම අවුපුට ඩිරෙක්ටර අපිතම අවුට්පුට් ෆයිල් ස් කිය කියල මේක සේව කරන දැබල් දැන්ටමත් මේ රතු පාර ලයිනකින් පෙන්න්න එර එකක් අපි බල මයිම කියන්න කියලා මංකින .net බිල්ඩ් කිව්ව ගමන් ඔන්න එර එකක් දුන්න පේනොත් මෙන්න මේ එර එක බලන්න මේ බිල් ෆෙල් කියලෙන හේතු තම වෙරස් දෙකක් වෙන එකක් කියල මෙතන තිනම unrecognized escape sequence එකන escape sequence එකක් එන්ඩ හේතුව තමයි මෙන්න මේ බැක්ස්ලෑස් එක එයා හිතන මේ ස්ලෑස් W කියනක මතකන අපි බැක්ස්ලෑස් එන් කියලක මේ ස්ලෑස් ඕ කියන්නේ මේ ස්ලෑස් ටිය එක යට තේරෙනවා මොකද ස්ලෑස් ටිය ඇවිල්ල ටැප් කරක්ටර එක හිද තර එයාට තේරෙන ඇතර ඒවාගේ වෙලාට අපි කරන්න මේ වගේ කරගන්න ඕන්න නැත්ත මෙහෙම දැම්මොත් මොකද වෙන්නේ එන් මේ අඳුරන දැම් මේකම සේවකොත් මොකද වෙන්න කියල බාන්න මම මේක කලිය කරන්න කලිය කල මංගෙන .net රන් කිව්වාහම දැම් මේක වැඩ කරනෙම සිය කුඩට මෙතන ස්ලෑසින්ද එන්ට කියක වැදුන නිවලයින්ගේ අවුපුට් එකක් නිවලයින් රිය මෙතන ටහිද ටැබ් එකට ගිය හරි ටහින්ද මේක ටැබ් එකට ගියා අපිට ඒකන මේ ඕන අපිට ඕන මෙතන ස්ලෑස් වින්ඩෝස් කියලා ස්ලෑෂ් අවුපුට්
එහෙම එන්න ඕනේ. ඒ වගේ වෙලාවට අපි කරන්නේ escape sequence එක මේව කරගන්න තව එකක් දානවා මෙහෙම. මෙන්න මෙහෙම. එතකොට මේකත් ඒ character එක print කරන්න ඕන. ඩබල් මෙහෙම දානවා. දැම්මහම මෙන්න මේක complete වෙනවා. දැන් බලන්න clear කරලා මම කියනවා .net run කිව්වහම ඔන්න the output directories C Windows ලස්සනට අර තනි එක එනවා මෙන්න මෙහෙම. ඔය එකක් ඔන්න ඔය escape characters එක වැඩ කරනකොට. ඒතර අපිට මෙහෙමත් වෙනවා සමහරලාට. අපිට આવතුම console.writeline කියලා එනවා. දැන් ඩබල් කෝට්ස් දානවනේ. අපිට මේ මැද්දේ ඩබල් කෝට්ස් එකක් එන්න උනොත් මොකද කියන්නේ? the fox හරි මොකක් හරි නැත්නම් the අපි දමු quote is කියලා මෙහෙම ටයිප් කරොත් දැන් errors එනවා. ඒක විසඳ ගන්න නම් අපි ස්ලෑෂ් එකක් දැම්මා quote ආපහු ස්ලෑෂ් එකක් දැම්මා is කියලා මේක ඉවර කරා. ඔන්න දැන් ඒක වැඩ කරන ඉතින් බලමු. දැන් මේක save කරමු. clear.net run කිව්ව ගම අර ඩබල් කෝට්ස් එක වැදෙනවා. ඔය ඩබල් කෝට්ස් එක දාගන්න විදිය. තව විදිහක් තියෙනවා. ඒකට අපි character එකක් use කරනවා මෙන්න මෙහෙම. console.writeline writeline කියලා අර පාත් එකම දෙන්න ඕන නම් අපි මේ පාත් එක මෙහෙමම දෙන්න ඕන නම් අපිට තනි එකක්ම ටයිප් කරන්න ඕන නම් අපි හිතමු output/ අපි හිතමු abc.csv කියලා දෙනවා. දැන් මේක එකක් දෙනවනේ මෙහෙම. ඒතර ඒ වගේ වෙලාවට අපි කරන්නේ මෙන්න මෙහෙම එකක් දානවා. act එකක්. මෙහෙම ඕනේ නම් escape sequence එකක්වත් වැඩ කරන්නේ මේක string එකක් විදිහට මේ ඔක්කොම ගන්න ඕන නම් ඉස්සරහට අපි act එකක් දාන්න ඕනේ. act එකක් දැම්මම මොකද වෙන්නේ? දැන් බලමු. මම clear කියලා .net run කිව්වහම අර විදිහටම ලස්සනට වැඩ කරනවා. එතකොට මේක පුරුදු වෙන්න. මේක ලේසි. මේ act එක දාන එක. එතකොට යා මේක escape කරලා ගන්නවා ලස්සනට මේ වගේ slash එහෙම එනකොට. හරි. අපි දැනගත්තා කොහොමද මේ string එකත් එක්ක escape sequence එකක් ඒ කියන්නේ escape characters දාලා වැඩ කරන්න කියලා. අපි ඊළඟට බලමු string concatenate කරන string දෙක එකතු කරන විදිය. හරි අපි variable එකත් එක්ක වැඩ කරමු. මම මේ ටික මකන්න. මකලා මම කියන මෙහෙම එකක්. මම දානවා string first name equals Fikri. හරි. ඊට පස්සේ දානවා මම string අපි දාමු message කියලා. අපි දාන්න නැත්නම් greetings කියලා. greeting equals hello. කියලා මෙහෙම දානවා. ඔන්න දෙවෙනි එක. හරි මේ කහපාර ලයින් එකක් එන්න හේතුව වෙලා මෙයා කියනවා මේ variable එකක් assign කරලා තියෙනවා අපි කවදාවත් use කරලා නැහැ කියලා. ඒක තමයි මේ කෙනෙක් නිසා තාම අපි ලියලා නැති හින්දා ඒක එච්චර මේව කරගන්න එපා. හරි ඊට පස්සේ මම කියන string message equals මන් දානවා greeting ඔන්න string concatenate කරනවා එකතු කරනවා strings දෙකක්. ඊපස්සේ ඔන්න මම මෙතනට ගිහිලා first name කියලා දානවා. දාලා මම කියනවා console.writeline කියලා message. අපි ලයින් කීපයක් ලිව්වා මේ ප්‍රෝග්‍රෑම් එකට. අපි මේක ක්ලියර් කරමු. ක්ලියර් කළා මම කියනවා .net run කිව්වහම අන්න අර hello Fikri කියලා ලස්සනට මේ greeting message එක එනවා. මේව තමයි string concatenate කරන්නේ. ඕනනම් අපිට මෙහෙමත් කරන්න පුළුවන්. මේකට ඕන තව එකක් දාන්න පුළුවන්. මෙහෙමත් string දාන්න පුළුවන්. hello Fikri කියලා දාලා ඉවරලා welcome to our class කියලා save කරනවා. save කරාම මොකද වෙන්නේ කියලා බලන්න. clear කියලා මම දානවා .net run. අන්න අර විදිහටම ලස්සනට අර message එක print වෙනවා. අපිට ඕන නම් දැන් මේ ඇවිල්ලා third variable එකක් කරන් දෙන්න එහෙම ගන්න ඕනේ නැහැ. අපිට ඕන කෙලින්ම මේ message එක මෙහෙමම අරගෙන cut කරා ඊට පස්සේ කෙලින්ම මෙතනට දාන්නත් පුළුවන්. තව third party variable එකක් තව තුන්වෙනි variable එකක් ගන්න නැතුව ඒකත් වැඩ කරනවා. කිසි ප්‍රශ්නයක් නැතුව. clear මම කියනවා .net run. මම තියෙන්නේ එහෙමත් වැඩ කරනවා මේ string concatenate කරන විදිය. අපි strings දෙකක් එකතු කරා වැඩිපුර variable එකක් නැතුව. හරි. තව විදියක් තියෙනවා. මතකනේ අපි act එක use කරා. act එක use කරේ කොහොමද? අපිට ඕන string කියලා දැම්මා message කියලා අපි දැම්මා එහෙනම් equals කියලා දාලා පුළුවන් the file path is කියලා මේකට දැම්මා plus එකක් ඊට පස්සේ act එක දැම්මා ආයෙ double quotes දැම්මා C එකේ අපි තුමු windows එකේ output.txt කියලා දාන්න පුළුවන්. මේක වැඩ ගන්නවා. කිසි ප්‍රශ්නයක් නැහැ. මෙතන මේ act එකත් එක්ක. ඒ වගේම අපිට තව විදියක් use කරන්න පුළුවන්. ඒක දැන් අපි ඒකට කියන act එක දාලා අපි use කරපු හැටි. ඊට පස්සේ තව එකක් තියෙනවා අපිට ඒකට කියනවා නමක්. ඒකට වචනයක් කියනවා. ඒකට කියනවා string interpolation කියලා. ඒකට කියන්නේ string interpolation. ඒ කියන්නේ මෙතනට ගිහිල්ලා
කියන එක වචනයට string interpolation ඔන්න වචනේ නම. ඒ කියන්නේ වචනේ මේකේ තේරුම තමයි මෙන්න මේ වගේ වැඩක් අපිට කරගන්න පුළුවන්. දැන් බලන්න මතකනේ අපිට මේකට string කියලා message කියලා අපි first name last name එකතු කරා. අපිට මෙහෙම වැඩක් කරන්න පුළුවන්. හරි මෙතන hello එකත් අයින් කරන්න පුළුවන් මට. ඒකත් ඕනේ නැහැ. first name එක විතරක් එන්න ඕනේ. මේ string interpolation එකකින් කරන්නේ මෙන්න මේ වගේ වැඩක්. පටන් ගන්නකොට ඩොලර් මාක් එක දාන්න ඕනේ. දාලා ඩබල් කෝට්ස් වලින් පටන් ගන්න. මෙන්න මෙහෙම. මේක ඇතුළේ අපිට කියන්න පුළුවන් මෙන්න මෙහෙම. hello කියලා ඉවරලා මේ ඩොලර් මාක් එක දාපු හින්දා අපිට පුළුවන් string variable එකක් මේක ඇතුළට මේ curly brackets open කරලා close කරලා මැද්දට අර variable එක වස්සන්න. ඔන්න. දැන් අර පාට වෙනස් වුණා. පේනවද? එතකොට මම මේක save කරොත් එහෙම. මේකට තමයි කියන්නේ string interpolation කියලා clear.net run කිව්වොත් අයියේ මේක ආවේ නැත්තේ. හේතුව තමයි මේක මම print කරපු නැති එක. console.writeline message කියලා දෙනවා. මේක save කරනවා. save කරලා මම කියනවා clear.net run කිව්වහම ඔන්න hello fikri කියලා අර විදිහට මාවේ variable එකක් ඇතුළේ මේකට තමයි කියන්නේ string interpolation කියලා. අපිට මෙහෙම use කරන්නත් පුළුවන් මේ වැඩේ. දැන් මේක බලන්න. අපිට ඕන කෙලින්ම message එක නැතුව console.writeline එක ඇතුළේ අර variable එකක් දාන්න නැතුව කෙලින්ම කියන ඩොලර් මාක් එක දැම්මා hello කියලා ඉවරලා මෙහෙම දැම්මා first name කියලා variable එක දැම්මා. මෙහෙම ලියන්න පුළුවන්. එතකොට මෙන්න මේක ඕනේ නැහැ. තව තුන්වෙනි variable එකක්. දෙවෙනි variable එකක් කෙලින්ම නම තියෙනවා. නම දාන්න පුළුවන්. clear.net run කිව්වහම ඒ විදිහටම වැඩ කරනවා. ඕනනම් අපිට තව ලියන්න පුළුවන්. මේකේ මම කියනවා දැන් මෙහෙමත් එකතු කරන්න පුළුවන්. අපි තුමු මම දාලා මෙතන string greeting message greeting කියලා දානවා. කියන ඩොලර් එකක් දාලා කියනවා hello curly brackets open කරා. ඊට පස්සේ first name කියලා ලිව්වා. variable එක තමයි close කරා. හරි මෙහෙම ලියලා ඕනනම් අපිට කියන්න පුළුවන් තව එකක්. today is කියලා ආපහු curly bracket දෙකක් දැම්මොත් මේ ඩොලර් එක දාලා තියෙන හින්දා මෙතනට පුළුවන් C# වල ඕන එකක් ගේන්න. C# වල ඕනම namespace එකක්. ඒ කියන්නේ මම පස්සේ කියන මොනවද මේ namespace කියලා. දැන්ට මතක තියාගන්න මෙන්න මේ වගේ class වල date time now මේවා ගේන්න පුළුවන්. මේ C# වල තියෙන ඕනම command එකක් මෙතනට මේ curly brackets ඇතුළට ගේන්න පුළුවන්. මේ තනි line එකේ අපිට ඕන නම් කියන්න පුළුවන් මෙහෙමත්. අපි මෙතන ගිහලා කිව්වොත් එහෙම console.writeline කියලා ඩොලර් නෙමෙයි අපි මෙතන නම් greeting කියලා. දැන් බලමු මොකද වෙන්නේ කියලා. මම මේක save කරනවා. දැන් නම print කරන එක මම කලමු. මම ආපහු save කරනවා. save කරලා මම කියනවා clear. මම කියනවා .net run. මේ අර date එකත් වැදුණා. today is කියලා hello fikri today is කියලා මෙන්න date time එකත් වැදුණා.